ඔයාලා හැමෝම මාම්සිතෙන් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ වෙනස්ම රසක් තියෙන ලුණු කොළ පරාටා හදන හැටි. උවමනා කරන දේවල් පාන් පිටි පීරිස්කෝප් දෙකයි. වතුර අවශ්‍ය ප්‍රමාණයට. ලුණු රස අනුව. පොල් තෙල් මේස හැඳි 3යි. සිහින්න කපාගත් ලුණු කොළ පීරිස්කෝප් භාගයයි. පීරිස්කුඩු තේ හැඳි භාගයයි. ගම්බිරිස්කුරු තේ හැඳි 4:1. පරාටවල පාන් පිටි මිශ්‍රණය හදාගන්න පාන් පිටි දාගත් භාජනයට ලුණු කුඩු, පොල් තෙල් තේ හැඳක්, වතුර ටික ටික දාගෙන අතේ නොයලන පදමට අනා ගන්නවා. අනාගත් පාන් පිටි මිශ්‍රණය විනාඩි 10ක් පැත්තකින් තියාගන්නවා. පරාටවල මැදට තියෙන මිශ්‍රණය හදාගන්න ලුණු කුළ දාගත් භාජනයට ලුණු කුඩු, ගම්මිරිස් කුඩු, මිරිස් කුඩු දාගෙන මිශ්‍ර කරගන්නවා. හදාගත් ලුණු කොළ මිශ්‍රණය පැත්තකින් තියාගන්නවා. විනාඩි 10කට පස්සේ පාන් පිටි මිශ්‍රණයෙන් කොටසක් කඩාගෙන මේ විදියට බෝල හදාගන්නවා. දැන් පිටිසගත් ලෑල්ල උඩ පාන් පිටි බෝලයක් තියාගෙන රෝලින් පින් එකෙන් රවුමට හොඳට තුනී කරගන්නවා. පරාට එක මේ විදියට තුනී කරගත්තා. තුනී කරගත් පරාට එක උඩට පොල් තෙල් ටිකක් දාගෙන මේ විදියට හැමතැනම ගා ගන්නවා. හදාගත් පරාට එක උඩට ලුණු කොළ මිශ්‍රණයෙන් ටිකක් දාගෙන මේ විදියට තුනී කරගන්නවා. හදාගත් පරාට එකේ එක පැත්තක් මේ විදියට මැදට නමා ගන්නවා. ඊළඟට අනෙක් පැත්ත මේ විදියට කොනටම නමා ගන්නවා. අනිත් කෙළවරවල් දෙකේ එක පැත්තක් මැදට නමා ගන්නවා. ඊළඟට ඉතුරු කෙළවර මැදට මේ විදියට නමා ගන්නවා. හදාගත් පරාට එක හතර පැත්තට රෝලින් පින් එකෙන් මේ විදියට තුනී කරගන්නවා. ඒ විදියට පරාට ඔක්කොම හදාගත්තා. පරාට පුච්ච ගන්න තෙල් දාගත් ඇටිය ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට දාගෙන ලිපේ තියාගත්තා. තැටිය රත් වෙලා තියෙනවා. පරාට දාගන්නවා. විනාඩි 2කට පස්සේ පරාටවල උඩට තෙල් ටිකක් ගාගෙන අනිත් පැත්ත හරව ගන්නවා. දෙපැත්තම රන්වන් පාට වෙනකන් පුච්ච ගත්තා. ලිපෙන් ඉවත් කරගන්නවා. මේ පරාටා එක හැමදාම හදන පරාටයකට වඩා වෙනස් රසකට හදන පරාට එකක්. ඔයාලත් මේ පරාටා උදේ කෑමට, රෑ කෑමට හදලා රස බලන්න. රසම රසයි. ඔයාලා මගේ රෙසිපි එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. මගේ ඊළඟ වීඩියෝ එක බලන්න කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ එක බැලුවට මදි. සබ්ස්ක්‍රයිබ් කරන්න.